ආයුබෝවන් මිත්‍රයා, අද අපි මේ වීඩියෝ එකෙන් බලන්න යන්නේ මාතර දිස්ත්‍රික්කයේ වැලිගම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයේ වල්ලිවල බටහිර ග්‍රාම නිලධාරී කොට්ටාසය තුල පිහිටලා තිබෙන පර්චස් 10ක් විශාල නිවසක් සහිත ඉඩමක් පිළිබඳව තොරතුරු. ඉතින් මේ ඉඩම පිහිටලා තිබෙන්නේ අභිමානගම ප්‍රදේශයේ. ඉතාමත්ම ශීඝ්‍රයෙන් සංචාරක කර්මාන්තය ව්‍යාප්ත වෙලා තියෙන මේ ප්‍රදේශයේ ඉඩම් වල මිල ගණන් ටිකක් ඉහළ මට්ටමක තමයි පවතින්නේ. ඉතින් මිත්‍රයා, මේ නිවසක් සහිත පර්චස් 10ක් විශාල ඉඩම අලෙවි කරනු ලබන්නේ රුපියල් කෝටි 2ක මුදලකට. ඔබට නැවත මිල ගණන් සාකච්ඡා කරගන්නටත් පුළුවන්. ඉතින් මේ නිවස තුල කාමර දෙකක්, සාලයක්, නාන කාමරයක්, කෑම කාමරයක් ඉදි කරලා තිබෙනවා. සම්පූර්ණයෙන්ම වැඩ අවසන් කළ නිවසක් තමයි මේ නිවස. ඉතින් මේ ඉඩමට පිරිසිදු නිරවුල් සින්නක්කර ඔප්පු තිබෙනවා. පත්තිරිප්පුත් අවුරුදු 20කට වඩා වැඩි කාලයක් තියෙනවා. ඉතින් මිත්‍රයා, නැවතත් මෙවැනි වීඩියෝ එකකින් හමු වනතුරු ප්‍රාර්ථනා කරන ඔබ සැමටම ජය සතුට උදා වේවා. අපි සම්ඩැක් ෆැමිලි.